නිවාඩුවට යන්නේ කොහෙද කියලා හිත හිතද හිටියේ? එහෙනම් මෙන්න තියෙනවා නියම තැනක්. කොළඹ ඉඳන් පැය එකහමාරෙන් දෙකෙන් ඔයාට මේ තැනට යන්න පුළුවන්. මේක තියෙන්නේ කන්දක් උඩ වුණාට මේකට යන්න එච්චර අමාරු නෑ. පාරත් ෂේප්. මාර නිස්කලංක පරිසරයක තමයි මේක තියෙන්නේ. මේ තියෙන්නේ මේකේ පූල් එක. මේ තියෙන්නේ වටපිටාව. ගස් කොළන් පිරිලා කොළ පාටට පේනකොට හිතට වගේම ඇස් දෙකටත් සනීපයි. මේක හදලා තියෙන්නේ බංගලෝ ටයිප් එකට. රූම්ස් තියෙන්නේ පහයි. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තුනයි, ෆස්ට් ෆ්ලෝර් එකේ දෙකයි. රූම්ස් හරිම ස්පේෂියස්, ක්ලීන්, හොඳට මේන්ටේන් කරලා තියෙනවා. කෑමත් හොඳටම තිබුණා. ඉතින් අපි යාළුවෝ කට්ටියක් රූම්ස් හතරක් අරන් හිටපු නිසා අපිට කැමති විදිහට ඩිනර් බ්‍රෙක්ෆාස්ට් ඇරේන්ජ් කරගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලටත් යාළුවෝ සෙට් එකත් එක්ක පවුලේ කට්ටියත් එක්ක වුණත් යන්න පුළුවන් ඇෆෝඩබල් ප්ලේස් එකක් තමයි මේ. අපි යනකොට නම් මේකේ හාෆ් බෝඩ් රේට් එක වුණේ ඩබල් රූම් එකට 26,000යි. ඔයාලා යනවා නම් කෝල් එකක් දීලා විස්තර අහලා යන්න. ෆෝන් නම්බර් එක වීඩියෝ එකේ අන්තිමට දාන්නම්. ඉතින් මෙතන ඉඳන් කන්ද උඩට තව ඇවිදගෙන යන්න පුළුවන්. එයාලගේ එක එක ප්ලාන්ටේෂන්ස් තියෙනවා, ඒ වගේම විව් පොයින්ට් එකකුත් තියෙනවා. ඉතින් එක දවසකට මෙතනට ගියොත් ඔයාලටත් හිතෙයි තව දවසක් ඉන්න තිබ්බනම් කියලා. එච්චරට මේ තැන හරිම ලස්සනයි. මෙච්චර විස්තර කිව්වට කොහෙද කියලා කිව්වේ නෑනේ. මේ තමයි ලීෆ් වටාගල. ලීෆ් ලෙෂර් ගෲප් එකේ හොටෙල් එකක්. බිසි ලයිෆ් එකක් ගෙවන ඔයාටත් බ්‍රේක් එකක් ගන්න යන්නම ඕන තැනක් තමයි මේ ලීෆ් වටාගල.